සියලුම දෙනාට ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් යාළුවනේ මම කාලෙකින් තමයි වීඩියෝ එකක් ගෙනාවේ. මේ ඔයාලට පේනව නේද? මෙන්න මේ ස්පීකර් සෙට් එක තමයි මං අද ඔයාලට ගෙනාවේ. තියෙන්නේ. කැරෝකේ ස්පීකර් තියෙනවා. අන්න මේ සෙට් එක තමයි මං යාළුවනේ ඔයාලට අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් බලමු ඔයාලා දැක්කනේ මේ සෙට් එක. ඉතින් මෙන්න මේක යාළුවනේ මේක කැරෝකේ ස්පීකර් එකක්, නෝමල් පෝටබල් ස්පීකර් එකක්. මේ තියෙන්නේ. මේක අඟල් 3 සයිස් ස්පීකර් දෙකක් තමයි මේකේ තියෙන්නේ. මේකේ තියෙන පෙන් එක පුළුවන්, චිප් එක පුළුවන්, බ්ලූටූත් තියෙනවා, රේඩියෝ එක, මේ ලයිට් සෙට් එකක් මේකේ RGB මේ ලයිට් සෙට් එකක්වත් තියෙනවා. මේකත් සුපිරි සවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මේක ඔයාලට මං ගෙනල්ලා තියෙන්නේ 1900කට. මෙන්න මේක පේනවනේ. ඉතින් ආයි තියෙනවා මෙන්න මේක. මේකේ ස්පීකර් සයිස් එක අඟල් 4යි 4. හතරේ ස්පීකර් දෙකක් තමයි තියෙන්නේ. එතකොට 8ක් තියෙනවා. ඉතින් මෙන්න මේක හොඳ සුපිරි සවුන්ඩ් එකක් තියෙනවා මෙන්න මේකේ. මේ පේන එකේ ඔයාලට. මේකෙත් පෙන් එක, චිප් එක, බ්ලූටූත්, රේඩියෝ, FM radio සියල්ලම පුළුවන්. ලයිට් සෙට් එකක් මේකේ තියෙනවා. මේක මං ගෙනල්ලා තියෙන්නේ ඔයාලට 2700ට. මෙන්න මේක 2700යි. 2700න් දෙනවා කූරියර් පහසුකම් සමගින්. කූරියර් චාර්ජස් ඔයාලට අය කරන්නේ නෑ. අපේ කූරියර් චාර්ජස් එක්ක තමයි මේ 2700ට මං මේක ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ආයි උඩින් තියෙනවා මෙන්න මේක. මේකත් තුනේ ස්පීකර් දෙකක් තියෙන්නේ. එතකොට මේක කැරෝකේ ස්පීකර් එකක්. මේක මයික් එකත් එක්ක එන්නේ. මේක පෝටබල් වයර්ලස් කැරෝකේ ස්පීකර් එකක්. ඉතින් යාළුවනේ මේක මං ඔයාලට 3500න් දෙන්නේ. 3500යි. මේ පේනවනේ ඔයාලට. මේක 3500යි. අර පහසුකම් ටික ඔක්කොම දෙනවා. පෙන් එක, චිප් එක, රේඩියෝ, කැරෝකේ මයික් එක තියෙනවා. බ්ලූටූත් ඔක්කොම තියෙනවා. මේක 3500න් තමයි ඔයාලට දෙන්නේ. ඒකෙත් කූරියර් පහසුකම් සමග. ආයේ මෙන්න මේ පොඩි ස්පීකර් එකක් මං ගෙනල්ලා තියෙනවා. මේක 1500යි. මේක 1500. මේකෙත් උඩ වටේ ලයිට් සෙට් එකක් තියෙනවා. ඒත් අර ටිකම පෙන් එක, බ්ලූටූත් ඔක්කොම තියෙනවා. මේක 1500න් ඔයාලට දෙන්නේ. ඒකෙත් කූරියර් පහසුකම් සහිතව. කූරියර් ගාස්තුත් සමග. ඊට පස්සේ මෙන්න මේ පේනව නේද ඔයාලට? මෙන්න මේ දිග සවුන්ඩ් බාර් එකත් මං ඔයාලට 3500න් තමයි දෙන්නේ. මේකෙත් මේ වටේ ලයිට් සෙට් එකක් තියෙනවා. මේකේ ලයිට් ඩිසයින් පහක් වගේ තියෙනවා. මේක මාරු කරන්නත් පුළුවන් ඔයාලට ලයිට් ඩිසයින් එක. මේක ඔෆ් කරන්නත් පුළුවන්. පෙන් එක, බ්ලූටූත් ඒ සියල්ල වැඩ. මේක සාමාන්‍යයෙන් අඩි එකහමාරක් වගේ දිගයි. මේ බාර් එක, මේ සවුන්ඩ් බාර් එක ඔයාලට මං 3500න් දෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ අඟල් 4 මේ තියෙන්නේ මේ ස්පීකර් එක. මේකත් කැරෝකේ ස්පීකර් එකක්. මේකේ වයර් මයික් එකක් එන්නේ. ඔයාලට අර නිතර අර වගේ බැටරි දාන්න ඕනේ නෑ අර අනිත් මයික් වලට වගේ. මේක නෝමල් මයික් එකක් තියෙන්නේ. ඒක ප්ලග් කරාම කැරෝකේ දාගෙන ඔයාලට පොඩි ළමයිට එහෙම සින්දුවක් කියන්න පුළුවන්. ඉතින් පුරුදු වෙන්න පෙර පාසල් වලට වගේ ඉස්කෝල වලට එහෙම පුරුදු වෙන්න හොඳයි. මේකෙත් හොඳ සවුන්ඩ් එකක් තියෙන. මේක මං ඔයාලට 3000න් දෙන්නේ. මේක 3000න් තමයි දෙන්නේ. ඒකෙත් කූරියර් ගාස්තු සමගම. ඔයාලට කූරියර් ගාස්තු ගෙවන්න ඕනේ නෑ. ඒක 3000යි. ඒකෙන් 3000න් දෙනවා. ඊට පස්සේ ආයෙ මෙන්න මේක ඔයාලට පේනව නේද? මෙන්න මේක. අඟල් 4 4 ස්පීකර් දෙකක් තියෙන්නේ. ඒක 8ක් වගේ වෙනවා එතකොට. මේකෙත් වටේට RGB light තියෙනවා. කැරෝකේ මයික් තියෙනවා. ඒකත් පෝටබල් කැරෝකේ එකක්. මේක අපි දෙන්නේ ඔයාලට.. මේක කූරියර් ගාස්තුත් එක්කම 4900යි. ඒකත් කූරියර් ගාස්තුත් එක්කම 4900න් දෙන්නේ. ඊට පස්සේ මෙන්න මේක පේනව නේද ඔයාලට? මේකත් 4 2 4 4. ඒකත් කැරෝකේ. ඒකේ අර වගේ ලයිට් සෙට් එකක් නෑ, නෝමල් ඔතන ලයිට් එකක් තමයි තියෙන්නේ. ඒක ඔයාලට 3900න් දෙන්නේ. 3900යි. ඊට පස්සේ මේක එක 3යි 2 ඒක 3500යි. ඒකත් කැරෝකේ මයික් එකක් එක්ක පොඩි ලයිට් එකක් පත්තු වෙනවා. ඒ ටිකත් එක්ක තමයි තියෙන්නේ. ඊට පස්සේ ආයි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ ස්පීකර් එක. මේ පේනවනේ ඔයාලට. මේ ස්පීකර් එක 4යි 4. මේක රවුම් හැඩයට වගේ තියෙන්නේ. ඒක 3900න් දෙන්නේ. ඒකත් කැරෝකේ ස්පීකර් එකක්. මයික් එකත් එක්ක එන එකක්. ඒක 3900යි. ආයේ මෙන්න මේක ඔයාලට ගෙනත් තියෙනවා අඟල් හයහමාර. ස්පීකර් එක හයහමාර. මේ ඔයාලට පේනවා මේකේ රිමෝට් දෙකක් තියෙනවා. වයර් මයික් එකක් තියෙනවා. මෙතන ඩිස්ප්ලේ එක තියෙනවා. FM chip card ඒ ඔක්කොම තියෙනවා. Bluetooth තියෙනවා. ඒක ඔයාලට දෙන්නේ 4500න්. මේකත් කූරියර් ගාස්තුත් එක්කම 4500යි. මෙන්න මේක. ඉතින් ඔයාලට ඇත්තටම මේ මිල ගණන් වලට කූරියර් චාර්ජස් එක්කම ඇත්තටම ඔයාලට වටිනවා. වටින මුදලක් කියලා මම හිතනවා ගොඩක්. නැත්තම් ඔයාලට වෙන තැන් වලින් ගත්තොත් කූරියර් චාර්ජස් ගෙවලනේ ගන්න ඕන. එතකොට ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් පාඩුයි. කියන්නේ එතකොට අර අපි එයාලා දෙන ලාභය ඔයාලට එතනින් අඩු වෙනවා. ඒ නිසා තමයි මම කූරියර් චාර්ජස් එක්කම තමයි මේ ගණන් දාලා තියෙන්නේ. තව ඔයාලට මම මේ ගන්න හැම එකක් එක්කම මෙන්න මේ RGB light එක නොමිලේ තමයි දෙන්නේ. Watt 10 remote එකක් එක්ක එන මේ RGB light එක ඔයාලට නොමිලේ දෙන්නේ මේ සෑම ස්පීකර් එකක් සමගම. හැබැයි අර පොඩි ස්පීකර් එකට නම් දෙන්න බෑ ඒක. මේකට නැතුව අනිත් සියලුම දේවල් සියලු ස්පීකර් එක මෙන්න මේ RGB light එක මම නොමිලේ තමයි ඔයාලට දෙන්නේ. ඒක ඩිස්කවුන්ට් එකක් විදියට. ඉතින් තව ඔයාලා කැමති නම් මෙන්න මේ වගේ පොඩ්ඩක් ක්වොලිටි මේක. කියන්නේ මේක සාමාන්‍යයෙන් වොච් ටයිම් තියෙනවා පැය 14ක් වගේ පාවිච්චි කරන්න පුළුවන් එක. මේක ඔයාලට 3200න් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කාමරයක වගේ නිදහසේ අහන කෙනෙක් ඉන්නවා නම් ඇත්තටම මේක හොඳයි. මේක ගොඩක් බරයි. මේක ඇත්තටම හොඳ ක්වොලිටි එකක්. ඉතින් මේක ඕන කෙනෙක් ඉන්නවා නම් මේක කියන්නේ මේක 3200න් දෙන්න පුළුවන්. ඒකේ අර හොඳයි ගොඩක්. ඒකේ අර චාර්ජින් ටයිම් එක එහෙම ගොඩක් තියෙනවා. මේක පැය 14ක් වගේ චාර්ජින් ටයිම් එකක් තමයි ෆස්ට් චාර්ජ් එකකින් ප්ලේ කරන්න පුළුවන් ප්‍රමාණය තමයි කියන්නේ. ඉතින් ඔයාලට අර නෝමල් එකේ ගොඩක් අහන අය ඉන්නවා. ලැප් එකට එහෙම සම්බන්ධ කරලා ඒ වගේ ඔය ක්ලාස් වලට ඒ වගේ ඒවාට Zoom class වලට ගොඩක් වටිනවා. ඉතින් ඕන කෙනෙක් ඉන්නවා නම් කියන්න. ඒක 3200න් දෙන්නේ. ඉතින් යාළුවනේ මගේ ආදරණීය යාළුවා හැමෝටම මෙන්න මේ ටික තමයි මට කියන්න තිබ්බේ මේ ස්පීකර් ටික. ඉතින් ඔයාලා ඕන කෙනෙක් ඉන්නවා නම් මට WhatsApp message එකක් දාන්න. මැසේජ් එකක් දාලා විස්තර අහගන්න. කෑෂ් ඔන් ඩෙලිවරි නම් කරන්නේ නැහැ මම. බැංක් ඩිපොසිට් ඔන්ලයින් ට්‍රාන්ස්ෆර් වලට පමණයි බඩු එවන්නේ. ඉතින් ඔයාලට මේකෙන් කැමති එකක් තියෙනවා නම් ඉතින් මට WhatsApp message එකක් දාන්න. සියලු දෙනාටම සුබ දවසක්. ආයුබෝවන්..